quadratics කියලා කියන්නේ වර්ගජ ප්‍රකාශන විදිහට ගන්නත් පුළුවන් ශ්‍රිත විදිහට ගන්නත් පුළුවන් that mean functions. We are going to look at අපි අද බලන්න යන්නේ solving quadratics equations කියන්නේ වර්ගජ සමීකරණ. Equations. simple ඒවා දෙක තුනක් ඉස්සලාම කරගෙන යන්නම් මේ පුතේ ඔයගලන්ට ඒකට ලේසියම මේක තේරෙනවා. තව පොඩි තියරි කීපයක් තියෙනවා අපිට මතක තියාගන්න. අපි ඒවා ටික ඉස්සලා කරලා ඉමු. කීපයයි තියෙන්නේ එකක් දෙකක් වගේ. අපි හිතමු මෙහෙම මේ 2 times 5 කියලා ගමු. 2 times 5 is always 10, right? It doesn't change. ඒක වෙනස් වෙන්නේ නැහැ. අපි හිතමු 2 times a number is now 0. What do you think this number should be? ඔයගොල්ලෝ හිතන්නේ මොකද්ද මේ number එක? Just keep thinking. 0. 0, ne? That's great. So you only get 0 if you have one number as a 0. එක number එකක් 0 වුණොත් විතරමයි 0 වෙන්නේ. නැත්තම් මේ ලෝකතලයේ ඔහොම වෙන්නේ නැහැ. දෙවරක් බිඳුවම තමයි බිඳුව දෙවරක් වෙන ඉලක්කමක් බිඳුව වෙන්නේ නැහැ. ඒ වගේම අපි මෙහෙම තිබ්බොත් මොන නම්බර් එක වරක් what times 5 is again 0. මොකක්ද දෙතෙන් කියන්නේ එතකොට 0. 0 ම තමයි. So that's what you need to remember. This is the basically the core of solving some quadratic equations. මේ solving වලට යනකොට අපි මේක තමයි මතක තියාගන්න. ඒ කියන්නේ if a product is 0, let's write down here. If a product කියන්නේ ගුණිතය. කොහේ හරි ලෝකේ product is 0, then ඒ කියන්නේ අනිවාර්යෙන් definitely one number has to be, or I can just say must be, has to be 0. එකක් බිඳුව වෙන්න ඕන. දැන් මේක අපි ටිකක් we'll try to write this in more mathematical way. අපි දැන් මේක discuss කරානේ. දැන් තේරෙනවා number දෙයක් වැඩි කරලා බිඳුව වෙනවා නම් අනිවාර්යෙන් එකක් බිඳුවයි. එහෙමනම් ඕගලන්ට මම මෙන්න මෙහෙම එකක් දුන්නොත් මට තියෙන නම්බර දෙකක් මම දන්නේ නැහැ නම්බර දෙක I don't know. I'm going to say a times b and I know it becomes 0. The product is 0. That's all I know. Then what we can claim earlier, if you look at the first equation here, මේ first එක බැලුවොත් ඕගලන්ට පේනවා දෙවෙනි එක බිඳුව. second එක බැලුවාම පළවෙනි එක බිඳුව. So the second one has the first number goes to 0. That means it is 0 now. What does that mean? ඒ කියන්නේ මොකද්ද? ඒ කියන්නේ it doesn't matter which one, either can be 0. ඕන එකක් බිඳුව වෙන්න පුළුවන්. Either mean ඕන එකක්. That means either A can be 0. ඒක වෙන්නත් පුළුවන් අපි අර සිංහලෙන් කියන්නේ මේක වෙන්නත් පුළුවන් අරක වෙන්නත් පුළුවන්. එහෙම නැත්තම් මේක වෙන්නත් පුළුවන්. මම දන්නේ නැහනේ. I don't know what the values for A and B are. මේකේ A B වලට මේ values මොනවද කියලා අපි තාම දන්නේ නැහනේ. එක්ක මේක එක්ක අරක දෙකෙන් එකක් වෙන්න ඕනේ. එහෙම නැතුව වැඩේ කොට යන්න බෑ අපිට. We can't go through here unless at least one is 0. එකක් බිඳුව නෙමෙයි නම් we can't proceed. අපිට ඉස්සරහට යන්න බෑ. We cannot proceed. ඒක නිසා අපි කියනවා අර දැන් සිංහලෙන් කිව්වේ මේක හරි ඒක හරි කියලානේ. ඒකට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ දුවේ පුතේ this or the other. O කියලා අපි ඒකට දාන්නේ මේක හෝ කියලා අපි අර සිංහලෙන් එහෙම කරා. මොකද කාලෙකින් සිංහල අකුරල් ලිව්වේ. හෝ A සමානයි බිඳුව හෝ B සමානයි බිඳුව. ඒකෙන් කියන්නේ දෙකම බිඳුව කියලා. දෙකම වෙන්නත් පුළුවන්. ඉතින් ප්‍රශ්නයක් නැහැ වුණාට අපිට උත්තරේ බිඳුව කියන්නේ අනිවාර්යෙන් එකක් බිඳුවයි කියලා අපිට එනවා. මේකට මේ එක එක දේවල් කියනවා මේ ලෝ එකට. මේකට ඇත්තටම කියන්නේ මේ
දුවේ පුතේ මේකට කියන්නේ null factor law කියලා. null factor law මම මේක විස්තර කරන්නම් ඇයි කියලා. මේ සිංහලට යල්ලිනෝනේ ආසයි තාට යල්ලියා. තව දෙක තුනක් ලියමු. දැන් මේ law එකක් කියන්නේ නීතියක්නේ. නීතියක් කියන්නේ ආයෙ ඉතින් ගොඩ යන්නම හම්බෙන්නේ. ඒකට යට වෙනවම තමයි. නීතිය. මේ law එක කියන්නේ නීතිය. මොකේ නීතියද? null. මේ null කියන්නේ මොකක්ද? ඔයගොල්ලෝ මේකේ තේරුම දන්නවද null කියන්නේ? null කියන්නේ nothing වගේනේ. මුකුත් නැහැ වගේ. ඇත්තටම ඒක තමයි මෙන්න මේ 0 කියන්නේ. ඒ කියන්නේ නිකන් no value. null. factor කියලා කියන්නේ දුවේ පුතේ here look at what I've written. මෙතන ලියලා තියෙන product එකක්. This is a product. මේක ගුණිතයක්. මේක ගුණිතයක්. මම මෙතන පෙන්නන්න. මෙන්න මෙතනින් තමයි ඔය කේස් එක එන්නේ. ගුණිතයක්නේ. ගුණිතයක් බිඳුව නම් අනිවාර්යෙන් එකක් බිඳුව වෙනවා. මේ එකතුවක් හරි අඩුවක් හරි බිඳුව නම් එහෙම කියන්න බෑ. දැන් for example we'll have a look at 2 plus something is 0. ඒකෙන් කියන්නේ නෑනේ this one is 0 කියලා. 2 plus 0 නෙමෙයි 0. 2 plus negative 2. You have to cancel. අපි අර ගිය සතියේ කරේ killing each other එක જાතියේම. එකම ගාන වෙන්න ඕනේ එකතුවක්. අපි හිතමු අඩුවක් කියලා. If it is a take away 2 take away 0 නෙමෙයි 0. 2 take away again 2. You have to take away 2. මේකේ දෙකෙන් දෙක අඩු කරොත් තමයි බිඳුව වෙන්නේ. ඒකෙන්ද මේ null factor law එක මේකට බලපාන්නේ. ඔයගලන්ට පේනවා මෙතන මේ තියෙන්නේ plus එකක්. This is a plus. This is a minus. Therefore, it is not a factor form. Factor means සාධක. අර සාධක කියලා මතකයි නේද අපි කරා ඉස්සර පොඩි කාලේ සාධක සොයන්න කිව්වහම මේ අපි හිතමු 24 වගේ සාධක. මම මේ ආස ඉලක්කම 24 ලියන්න පුළුවන් එක් වරක් 24 නේ 1 times 24. ඒ වගේම ලියන්න පුළුවන් 2 times 12. 24 ලියන්න පුළුවන් again we can write down 24 3 times 8. මේ මම පොඩි pattern එකකට යන්න පේනවනේ ascending order. ඊට පස්සේ 4 times 6. ඊට පස්සේ ආයෙ ඕනනම් අපිට ලියන්න පුළුවන් 8 times 3. මේ නැත්තම් 6 times 4 ලියන්නත් පුළුවන් මෙතන. 6 times 4 ලියලා 8 times 3 ලියන්න පුළුවන්. හැබැයි වැඩක් වෙන්නේ නැහැ ලියලා. මොකද ඒක already මෙතන තියෙනවා මේ දෙක. ඒතකොට මේ දෙක useless. Already considered කරලා තියෙනවා. Now it is done. දැන් දුවේ පුතේ මෙතන factors කියලා අපි හෙව්වේ මොකද්ද? මේ factors. Find factors of අපි එක ඉස්සල්ලාම බලමු. Find factors of 24. Then how do I find it? You first write down as a product. දැක්කද අර වචනේ ඉන්නේ factor කියලා කියන්නේ සාධක. මෙතන අපිට මතකයි අපි ලිව්වා මම අකුරු ලස්සනයි නේ අවුලන්නේ right. එතකොට factors මොනවාද? 1 2 1 2 3. I'm trying to mix all words maths and English so that you can listen and get into your head nicely. 1 2 3 4. Then you go backwards. See 1 2 3 4 down here and then like that. 6 8 12 24. Now you can see they're the factors. මට මේක පොඩ්ඩක් emphasize කරන්න ඕනේ මේ null factor law. ඒතකොට null factor law කියලා කියන්නේ මේ law එක factors වල එකක්. factors නම් අනිවාර්යෙන් සාධක. ඒ කියන්නේ products. මොකක් හරි number එකක් හරි quantity එකක්. You write down a quantity. Let's call it a quantity. quantity කියලා කියන්නේ පුතේ දුවේ ප්‍රමාණයක්නේ. යම්කිසි ප්‍රමාණයක් අපි ලියනවා මේ quantity කියන එක ලියනවා මේ මේක මම මේ ළඟදී පන්තියක ලිව්වා. මේක හරිම ලස්සනයි. වෙන්න බලන්න. නිකන් full අන්දොස් වෙනවා මේක ලිව්වහම confuse වෙනවා. Quantity is a quantity. Let's get this cover. Quantity එකක් කියන්නේ quantity times quantity. You can see what I've done. මෙතනදී අත්‍තරම මම දුවේ පුතේ color code කරේ. ඒ කියන්නේ මේ blue කියන quantity එක මේ purple කියන quantity යයි green කියන quantity යයි ගුණිතයක්. ඒ කියන්නේ this is big or rather let's say this is small. This is small. Two small quantities multiplied to become a massive one. Larger. අපිට ඒක පේනවනේ උඩින්ම නේ දැක්කද? 1
24යි. එහෙම නැත්නම් 2 and 12. Otherwise 3 times 8. Now this is factorizing. ඔයගලන්ට මේක මතක නම් මේකේ quantity times quantity කියලා තමයි අපි ලියන්නේ. එතකොට factors හොයනකොට අපි හැම වෙලාවෙම කරන්නේ දෙන ඕනම එකක් we break it. So you break into 2 bits or 3 or more, doesn't matter. වැඩි ගානකට කැඩුවත් කමන්නේ. But as a product, the main rule එක applied වෙන්නේ මෙතන කොහොමද? Product නිසා. මම හිතනවා ඔයගලන්ට ඒක දැන් තේරුණා කියලා. Null factor law එක කියන්නේ when you have a product is 0, you can say this is 0 or the other 0. So we always use this one every time when it comes to writing. මේක තමයි අපි ලියන්නේ. If A times B is a 0, then either A is 0 or B is 0. That's how we leave the answer. එහෙමයි අපි answer එක තියන්නේ. We don't know which one. අපි දන්නේ A ද B ද කියලා. But we don't care. අපිට ප්‍රශ්නකුත් නැහැ. As long as අපිට උත්තරේ තියෙනවා මොක වුණත් එකයි අපිට වැඩේ වෙනවා නම් එච්චරයි. මෙතනදී අපිට ඉතින් විභාගෙන් හොඳට වැඩ ටික කරගන්න ඕනේ. මේකේ ගණන් ටික හදාගත්තාම අපිට වැඩේ කොට නේද? අපි එහෙනම් බලමු පොඩි ගාණක් දැන් AB තියෙනවනේ. අපි නිකන් පොඩි ගාණක් බලමු මේ quadratic equation එකක්. දැන් අපි බලමු quadratic equation එක කියන්නේ මොකද කියලා. මම ඔන්න ලියන එකක්. This is an example. හරි? දැන් මේක අපිට දුන්නා නම් මේක මම ඕගලන්ට දුන්නා නම් ඕගොල්ලෝ දඩ ගාලා හදනවා. ඊයේ සතිය අපි හැදුවා 6x + 8 දුන්නා නම් ඕක හදනවා. මොකද 8 එහා පැත්තට ගත්තා 6න් බෙදුවා උත්තරේ දැම්මා. දැන් මෙතනදී මේක simple equation එකක්. අපි ගිය සතිය කරේ සාමාන්‍ය සමීකරණයක්. ඔයගොල්ලෝ මතකයි නේද පුතේ මගේ equation ලියන්නේ EQN කියලා. දැන් අපි බලමු quadratic equation එකක් හදන්නේ කොහොමද කියලා. මම පොඩි වැඩක් කරන්නම් මෙතන. මට ඒකට පොඩි ස්පෙෂල් කලර් එකක් දෙන්න ඕනේ. මම ඒකට දෙන්න නිල් පාට කලර් එක මෙතන. right. මම කරන්නේ දුවේ පුතේ මෙන්න මේකට මෙන්න මේ කෑල්ල දානවා. පේනවද ඔයගලන්ට මම මේ දාපු කෑල්ලේ මේ පාටේ එක සමාන ගතිය. ඒ හේතුව නිසාම තමයි මම කරේ. මෙතනදී මම කරේ x² කියලා එකක් දැම්මා. x වර්ගය. ඒක දැම්මට පස්සේ මේක තනිකරම quadratic equation එකක්. වර්ගජ ශ්‍රිතයක්. මේකට කියන්නේ අපි වර්ගජ. වර්ගජ ශ්‍රිතයක්. ඔව් මෙතන ඇත්තරම වර්ගජ සමීකරණයක්. මේක ශ්‍රිතයක් විදිහට පස්සේ අපි ගමු. මේක චර දුර යන්න අවශ්‍ය නැහැ. වර්ගජ සමීකරණයක්. equation සමීකරණයක්. අපි දැන් බලමු මේක ලියන්නේ කොහොමද කියලා ගුණිතයක. දැන් මම ඔයගලන්ට ලස්සන පින්තූරයක් අඳින්නම්. මම මේක පහුගිය අවුරුදු ඔයගොල්ලෝ ගන්නොත් 91 ඉඳන් ඔයගොල්ලෝ ඉපදිලාද නැහනේ? අපි 2000 සර්. එතකොට අවුරුදු දැන් 30කට විතර කිට්ටු වෙන මේ එකක් තමයි මම මොකක් සංජය? අපි සාමාන්‍යයෙන් ඉන්නේ 1997 1998 1999 මේ 2000 වගේ කට්ටිය තමයි ඉන්නේ සර් අපි. ඔව් ඒ කියන්නේ ඔයගොල්ලෝ ඉපදෙන්නත් කලින් තමයි මම මේ චිත්‍රය ඇඳලා තියෙන්නේ. බලන්න අදටත් ඒක වැලිඩ් ඕගලන්ටත්. බලන්න ඇඳහම පුදුම ලස්සනට මේක පේනවා. බලන්න මම කරන්නේ මම මේ ඔයගලන්ට මේක මාළු ටැංකියක් විදිහට මට කියලා දෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් වෙන විදිහකට අපි මෙන්න මෙහෙම වැඩක් කරමු. මම අඳිනවා කොටුවක්. දැන් ඔයගලන්ට පේනවා දුවේ පුතේ මේ කොටුව නිකන් එක පැත්තක් දිගයි එක පැත්තක් කොටයි. අපි බලමු මගේ ස්කේල් එක මම චුට්ටක් තව එහා මෙහා කරගන්නම්. ඒක ෂේප් ඔය ගන්න හැටෝටිය ලස්සන. නැත්තම් මේක ටික මෙතනටම අරගෙන මේ පැත්ත පොඩ්ඩක් වැඩි කරගන්න. මට ඕනේ එක පැත්තක් දික් වෙන්න. right. දැන් මට ඕනේ මෙන්න මේ දැන් ලියපු එක I have to write down this one as a product. මොකද ultimate goal is see solving equations. May solving simple equations api kara. Now solving quadratic equations. What do I have to do? Mata karanna one find all the x's for this one. Meka thamai equation. You have to solve. Men mehema thamai oyata denne. Solve this.
අපි මෙහෙම වැඩකුත් කරමු ඉස්සල්ලාම. අපි පොඩි trial and error එකක් දාමු. මේවා අපි සාමාන්‍යයෙන් ගණිතඥ විදිහට කරනවා. We do this one. Okay? Other way. So get the arrow here. Now I'll get you to do this. ඕගොල්ලෝ මෙන්න මේ x වලට දාන්න බලන්න -2 කියලා. -2 කියලා හොයන්න බලන්න මෙන්න මේ පැත්ත මේ වම් පැත්ත. Then -2 substitution මේකට කියන්නේ substitute. ආදේශ කරනවා කියලා කියන්නේ substitute x equals -2. මේක මං ඉතින් අර දන්න හින්දා දන්න උත්තර දෙක ලියපු ගම. ඒකින්ද මම ඔයගලන්ට ඇහුවේ දැන් කරන්න බලන්න. දැන් අපි දන්නවා x වර්ගයනේ. අපි x වර්ගය මෙන්න මෙහෙම ලියමු. මේ x වර්ගය ධන 6යි x ධන 8. ඕකනේ. Then we need to substitute -2. So we substitute -2. See what happens. -2 වර්ගය කියන්නේ දුවේ පුතේ -2 times -2 itself. If that is the case, 2 times 2 4 නේ. negative times negative positive වෙනවා. අපි ඊයේ සතියේ කරා ඕගොල්ලෝ හොඳට උත්තර දුන්නා ඒවට. දැන් ඊගාවට තියෙන්නේ 6 times -2. ඒ කියන්නේ -12. මොකද එකක් ධන අනිත් එක ඍණ වුණොත් ගුණිතේ ඍණ වෙනවා. sorry. negative times positive is negative. Then +8. දැන් ඕගොල්ලෝ මේක බැලුවොත් උත්තරේ කීයද දුවේ පුතේ? මම මේක ගණන් හදන වෙලාවට කියන්නේ this is all legendary 0. මේ බිඳුවයි නේ උත්තරේ. 4ට එකතු කරලා බැලුවම 12 12න් 12 ගියාට පස්සේ වැඩේ ඉවරයි. උත්තරේ බිඳුවයි. අපි මෙහෙකුත් සබ්ස්ටිටියුට් කරලා බලමු. දැන් අපිට හම්බුණා උත්තරයක්. හොඳයි. දැන් අපිට ආව උත්තරේ එහෙනම් මේක වැඩේ කොට. This is good. This is a solution. ඒක වැඩ කරනවා නම් solution එකක් නේ. අනිත් පැත්තේ බිඳුව තියෙන විදිහට එනවනම් වැඩේ හරි. We'll try the next one. මම ඔයගලන්ට මෙන්න මේකක් දෙන්න. මෙන්න මේකත් try කරලා බලන්න. මං හිතන්නේ 4 වගේ. -4. -4 බලන්න. -4 දැම්මොත් -4 squared plus 6 times -4 plus 8. Then මේකේ උත්තරේ කීයද? We'll try this one. -4 squared 4ක් 4 16යි. That's positive always. Now we have -24 then 0. Oh 0 එන්නේ නේද? මේකටත් එන්නේ 0. ඔන්න වැඩේ සෙට් වුණා. දැන් මේකෙනුත් ආවේ 0 අරකෙනුත් ආවේ 0. එහෙනම් මේකත් සොලියුෂන් එකක් මේකත් සොලියුෂන් එකක්. එතකොට මම කොහොමද ලියන්නේ? දැන් මම ලිව්වා මෙන්න මෙහෙම. එතකොට I'll write this x equals 2 -2 or x equals -4. So they are the solutions. අපි උත්තරේ ගත්තා. මේකට කියන්න පුතේ trial and error. තේරෙනවද මේ පුතේ? trial and error. ඒ කියන්නේ මේ දාලා බලනවා වැඩේ හරියොත් හරියා නැත්නම් නැත්. වැඩේ ගැස්සුණා. ඒ වගේ සීන් එක. හැබැයි ඉතින් මේක කරන්න බෑනේ එක්සෑම් එකේ. ඕක කර කර ඉන්න කිව්වොත් එහෙනම් මොකලන්ට පැහැදිලිද මම? කොහෙන් හරි වැඩක් හොයාගන්න බෑනේ මේ වැඩේ හරියට කොට දාගන්න. දැන් අපි බලමු trial and error නැතුව ඔය උත්තරේ ගන්නට වෙන විදිහ කරන හැටි. දැන් මෙන්න මෙහෙමයි දුවේ පුතේ. First we have to write down this as a මෙන්න මෙහෙම ලියාගත්තා නම් මේක නිකන් product එකක් විදිහට අපිට වැඩේ ගොඩ. මොකද අපි අර null factor law එක we can use the null factor law. We can use the null factor law and say then the first bracket is equal to 0 or the second bracket is equal to 0. Now what I'm going to do is I'm going to show you a trick here. මෙතනින් කඩන්න. මට ඕනේ මෙන්න මෙතන ලස්සනට කොටුවක් කියන්නේ. මම හිතනවා මෙන්න මේකේ දිග x කියලා. මේ x by x කොටුවක්. ඊට පස්සේ මම හිතනවා මෙන්න මෙතන දිග 4යි මෙතන දිග 2යි කියලා. දැන් අපි බලමු දුවේ පුතේ. Let's just consider areas. හරිද? We'll consider the area of the triangle. මේ පේනවනේ මම ඇඳ පාට. අපි area of the triangle ඔන්න ඕක තමයි අපි බලන්න යන්නේ. දැන් අපි දන්නවනේ area of the triangle කියන්නේ මොකද්ද? area of the triangle කියන්නේ length times width නේද? මම මේක පොඩ්ඩක් කර අනිත් ටික මම අකුවා. We'll come back to that soon, okay?
Now what is the full length? Now the full length කියන්නේ it's x and plus 2. So මේ පැත්ත x plus 2. අපි හිතමු height එක කියලා. ඊට පස්සේ full length එක මේකේ හරස් අතට along this side x then plus 4. ඒක නම් visible නේ ටක් ගාලා පේනවනේ x plus 4 කියලා. x 10 නම් 10 4යි 14යි. Likewise 10 plus 4. Now in this case, one side is x plus 2, the other side is x plus 4. Therefore, the area is x plus 2, x plus 4, right? Api area එක ආවා. So all good. Now what we'll look at here is the පුතේ අපි මේ පොඩි individual ඒවා ටික බලමු. දැන් මේක මොකක්ද? මේ area එක. x times x. එතකොට මොකක්ද දෙන්නේ? By itself x is squared නේ. මම මේ ලියපු එක ඔයගොල්ලන්ට තේරුණා නේද? මෙන්න මේ කොටුව x is squared. එයාගේ area එක. මම මේ color කරනවා දැන්. Now I am going to look at the other one on the right hand side. මෙන්න මේක. මෙන්න මේක. ඒකේ length එක 4යි උස x. The height is x, the length is 4, therefore 4x. දැන් අපි බලමු එතන 4x. දැන් ඊට පස්සේ bottom left එක බලමු. මේ වම් පැත්තේ කෙළවරේ එක. මෙන්න මේක. ඒකේ උස 2යි දිග x නේද? මේ හරස් අතර මෙතන දිග x නේ. එතකොට 2 times x. ඊට පස්සේ කොනේ මේකේ the far right one, bottom right, the length is 4, height is 2. එතකොට උත්තරේ කීයද? 8යි. Now it's 8. I've written once, මේ dark blue වලින් I've written once. මේක එකපාරක් ලිව්වා area එක. ආයෙ ලියමු area එක. We'll write down the area again using the values that I have. What are the values? I have it is x squared. Now මම මේ ඔක්කොම එකතු කරත් ඔය area එකමනේ. හරියට නිකන් tile හතරක් එකට තියලා ඇල්ලුවත් එකයි ඔක්කොගම දිග පළල බලලා වැඩි කරත් එකයි. Now we are going to add them. Now මම add කරාම ඔයගොල්ලෝ බලන්න මේ ලස්සන වැඩක් වෙනවා මෙතන. මම මේක purposely මේ number ටික දැම්මේ අපිට තේරුම් ගන්න. අපි බලමු ඒක කොහොමද කරන්න කියලා ඊට පස්සේ ලේසියෙන්. ඒ කියන්නේ චිත්‍ර අඳින්න නැතුව. right. දැන් මට කියන්න දුවේ පුතේ ඕගොල්ලෝ ඔන්න ඔය ටික සුළු කරාම මතකද ගිය සතිය අපි like terms කරා. මෙන්න මේ දෙක like terms. Now if I write this again, x squared plus 6x plus 8. ඒ කියන්නේ මම එකපාරක් ලිව්ව area එක මේ විදිහ මේක one way මේ first method මේ second method එක. දෙකම එකයිනේ. එහෙනම් මේකයි දෙකම එක වෙන්න ඕනේ. දැන් ඔයගලන්ට පේනවද දුවේ පුතේ මම මේ ලියපු එක මොකද්ද කියලා? මෙතන අපිට කලින් දීලා තිබ්බේ. පේනවද? ඒ කියන්නේ අපි දැන් අපිට දීලා තිබ්බ එක the one that we been given the quadratic equation now written as a product. ඒ කියන්නේ අපිට මෙහෙම තිබ්බනම් x squared plus 6x plus 8 equals 0. Now I can split this into x plus 2 x plus 4, right? දැන් අපි බලමු කොහොමද මේක ස්ප්ලිට් කරන්න කියලා. පේනවද මම ගත්ත නම්බර දෙක? numbers, two numbers, 4 and 2. The way that we split is here. මම හිතනවා ඔයගලන්ට දැන් මේ area calculation එක දැම්මහම පහසුවෙන් පේනුණා මොකක්ද කියලා. Let's see how you form it. මේක ගන්නෙ කොහොමද කියලා. The way we look at here is the පුතේ we are going to have a look at the two numbers multiplied to 8 are coming from this middle number. මොන නම්බර දෙකද 8ට multiply වෙන්නේ? හැබැයි 6න් එන්න ඕනේ. ඒ කියන්නේ you have to break the 6. You break the 6 into 2. Two values. ඒ කියන්නේ අපි values දෙකක් ලියනවා. ඒ කියන්නේ 4 plus 2 කියන්නේ 6 නේ. ඒ වගේම 4 times 2 කියන්නේ 8. අන්න ඒ දෙක match වෙන්න ඕනේ. දැන් ඔයගලන්ට ඕනම ගානක් දුන්නොත් ඕක තමයි කරන්න තියෙන්නේ. මම දැන් example එකක් කරන්න මේකේ solution එක අරගෙන. දැන් අපි null factor law එක ගන්න පුළුවන් මෙතනින්. We have a product. See this? Here it's a product is equal to 0. Therefore I can say x plus 2 equals to 0, or remember the word that I used, x plus 4 equals to 0.
once you written දුවේ පුතේ මේක ලිව්වට පස්සේ ගිය සතිය අර simple equations මේක හිමින් සැරේ වෙනම කර හැකිනේ කරන්න පුළුවන් ඒක. You take away 2, that means 2 to the other side, negative 2. Or you take away 4, that gives you 0 minus 4 minus 4. දැන් ඔයගලන්ට පේනව නේද දුවේ පුතේ අපිට ආපු අර උඩ top right ආපු උත්තර දෙකම තමයි මේ තියෙන්නේ. අපි trial and error කරලා කරේ ඒ වෙලාවේ. නමුත් it doesn't work that way. You have to work like this. So you can display. Now what I'm going to do is, given that we had a discussion on this particular question, මම ඔයගලන්ට questions කීපයක් දෙන්න අපි ටක් ගාලා split කරගෙන යමු. Right? I think that's much better for you to understand. So let's try a few questions. මම මේක මෙන්න මෙහෙම තියලා මෙන්න මෙතන. We'll try another one. So we'll try question number 2. I'm going to give you x squared plus 8x plus 15 equals 0. So let's make this one, yeah, plus doesn't matter. Now I need to find, well, it's 8x. I need to split this one into 2 where the product is 15. Well, what are the two numbers? 8 කැඩෙන්නේ කීයටද? 3යි 5යි. ඒ වගේම අපි දන්නවා, yeah, good. 3 times 5 becomes 15. So it works. Therefore, I write down here x plus 5, x plus 3. They're the two numbers I'm going to write. Because eventually it becomes 8x, the previous equation. ඒක කලින් එක වගේම තමයි. දැන් ওই විදිහට තමයි ස්ප්ලිට් කරන්න. මේකේ දැන් null factor law එක apply කරොත් I get x plus 5 equals 0 or x plus 3 equals 0. අපිට දැන් එනවා එක්ක මේක බිඳුව එක්ක අරක බිඳුවයි. plus 5 එක බිඳුව නම් අනිවාර්යෙන් negative 5 plus 5 නේ බිඳුවේ නේ. එහෙනම් x has to be negative 5. Here x has to be negative 3. You move the 3 to the other side. මම හිතන ඒක පහසුවෙන් වෙනවා. දැන් තව එකක් බලමු number 3. මම ඔයගලන්ට මේක දෙන්නම් බලන්න. I'll go through maybe. 7x plus 12. දැන් මට ඕනේ ඉලක්කම් දෙකක් 7න් product එක 12 වෙන්න ඕන. දැන් අපි කොහොමද දෙන්නේ? Well, negative 7, remember, it's negative 7. මොන ඉලක්කම් දෙක එකතු වුණොත්ද negative 7 හැදෙන්නේ? Negative 6 and a negative 1. Yes, works. But if you multiply, මේක වැඩි කරොත් එන්නේ plus 6. So it doesn't work. මේක වැඩ කරන්නේ නැහැ අපිට. එහෙනම් තව එකක් බලමු. Negative 2 plus negative 5. ඒ දෙක negative 7. But negative 2 times negative 5 is 10. ඒක 12ක් නෙමෙයි. වැඩ කරන්නේ නැහැ. මොනවාද ඉලක්කම් දෙක දුවේ පුතේ? -3 and -4. Good. 4 and -3. I just heard earlier too. That's good. Good try. I know many of you doing that right now. That's great. And they both negative. Then they come a negative. මොකද product එක positive නේ වෙලා තියෙන්නේ 12. දැන් ආයි අපි apply කරනවා. අපි ආයි දානවා null factor law එක. I don't need a bracket. එක්ක මේ bracket එක බිඳුවයි or the other bracket is equal to 0. මම හිතනවා ඔයගලට දැන් මේක factorize කරන එක පහසුවෙන් තේරෙනවා කියලා මේක. මට පොඩි feedback එකක් දෙන්න බලන්න කොහොමද යන්නේ කියලා. අමාරු මොන හරි තියෙනවා නම් විතරක් කියන්න බලන්න. එතකොට මට තව address කරන්න පුළුවන්. දැන් මේ දෙක simple equations. ඔයගලන්ට දැන් පේනවා අපි මේක දෙකට කැඩුවට පස්සේ එන්නේ simple equations. අර ගිය සතියේ කරපුවා. මතකද? එතකොට ගිය සතියේත් අපි complex එකක් આવොත් ආයි basic ඒවට යනවා ටික ටික හදාගෙන යනවා. So we go down to the basics. අපි පොඩි tricky වැඩක් කරමු. මෙන්න මේ වගේ තමයි හැබැයි ඔයගලන්ට exam එකේ එන්නේ. ඒවා අනිවාර්යෙන් කරන්න ඕන. බොරුනම් බාන්න කරලා මේ පාර. මම මෙන්න මේක දෙන්න. x වර්ගය ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න තාම මම ලියන්නේ x වර්ගය. x squared විතරයි මම තාම ලියන්නේ. මෙතනට මේ නම්බර් එකක් එහෙම දාලා නැහැ. දාපු ගමන් ඕක පොඩ්ඩක් එහා මෙහා වෙනවා. මේවට ඇත්තටම අපි කියන්නේ නිකන් quadratics නෙමෙයි. මේවට කියන්නේ මොනික්. ඒකජ වගේ මේ වර්ගජ ඒක. ඒ කියන්නේ අර නේ එක ඉස්සරහා තියෙන මේ එක x squared එකයි තියෙන්නේ. එකයි. දෙකක් නැහැ. දෙකක් තුනක් 10ක් 12ක් ඔහොම ඉන්නත් පුළුවන්. ওই වගේ equations දෙනවා. අපි මේක බලමු. මේක ටිකක් tricky. ඒ වුණාට මම හිතන්නේ ඔයගලන්ට ලේසියෙන්ම ගොඩ දා ගන්න පුළුවන්.
දැන් අපි අර හිතපු විදිය බලමු දුවේ පුතේ. අපිට ඕනේ ඉලක්කම් දෙකක් මැද්දේ linear term එකෙන් see the linear term මේ ඒකජයකින් මෙන්න මෙයා තමයි අපේ important එක්කෙනා. ඒකජ එක්කෙනාව තමයි කඩන්නේ. මේ මෙතනදිත් ඒකජ එක්කෙනාව. මෙතනත් ඒකජ එක්කෙනාව. earlier ඒකජ එක්කෙනාව තමයි කඩන්නේ. ඒ ඒකජ එක්කෙනාව කඩනකොට කොහොමද දැන් කඩන්නේ 35 හැදෙන්න ඕන. දැන් ඇත්තටම අපි මෙහෙම හිතන්න පුළුවන්. Earlier we thought two numbers multiplied to 12. Two numbers multiplied to 15 මෙන්න මෙතනනේ. මෙතන 12. Earlier ඊට කලින් එකේදී අපි අපිට ආවේ 8. දැන් මේකෙදි 35. දැන් අපි ඉස්සෙල්ලාම මේ ට්‍රික් එකේ හොඳම වැඩේ දුවේ පුතේ we just find what gives you 35. That's it. It's either 1 times 35 or 7 times 5, right? ඔය දෙකෙන් එකක් විතරනේ 35 වලට තියෙන factors බලමු. එතකොට දැන් අපි දන්නවා අනිවාර්යෙන් මේක ඔය දෙකෙන් එකකින් තමයි එන්න ඕනේ. දැන් අපි බලනවා negative 2x. හරි. negative 2x කියන්නේ it says negative 2x. That means the difference has to be 2x. මේ දෙක ගත්තොත් difference එක 34. මේ දෙක ගත්තොත් difference එක 2. අන්න වැඩ කරා. එතකොට අපිට ලියන්න පුළුවන් negative 2 කියලා කියන්නේ අත්‍තරම negative 7 plus 5. මේ දෙක එකට දැම්මොත් negative 2 හැදෙනවා. That's good. It worked. ඒ වගේම negative 7 times 5 දැම්මොත් අපිට negative 35 හැදෙනවා. දැක්කද? එකක් negative වෙන්න ඕනේ මේක negative 35 එක හැදෙන්න මෙන්න මෙතන. ඒක ගොඩාක් important. ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න. negative තියනවා නම් අගට product එකේ මේ values දෙකෙන් එකක් one of them has to be negative. Now how do I write? I'll write as I usually write. X now minus 7, the other one x plus 5. දැක්කද? අපිට tricky එකක් ආවත් දැන් අපිට හදා ගන්න පුළුවන්. Now we can solve it. Null factor law, using the null factor law we write down x minus 7 equals 0. අපි ලියනවා ඒක or x plus 5 equals 0. Right. ඔන්න දැන් අපිට උත්තර දෙකක් එනවා. මම දැන් මෙතන චුට්ටක් හෝල් කරලා අපිට උත්තර දෙක ආවනේ. අපිට ෆස්ට් quadratics වල ආවා. ඊට පස්සේ ටික දුවේ පුතේ ලේසියෙන්ම හදා ගන්න ඔයගලන්ට මම ටෙක්ස්ට් ටික හොඳට කියලා දෙන්නම්. කියන්න බලන්න කොහොමද මේ දක්වා progress එක ඔයගලන්ට මේ factorize කරන හැටි quadratics අර linear term එක කඩන හැටි null factor law එක apply කරන හැටි. මොන හරි questions තියෙනවද? silent කියන්නේ හොඳයි වගේ නේ. හොඳ වෙන්න බෑනේ ඉගෙන ගන්නවා. ඔව් අවුලක් නැහැ සර් මේ මම හිතන්නේ හින්දා වෙන්නේ නැති. අපිට නම් අවුලක් නැහැ මේ කවුරුහරි අවුලක් තියෙනවා නම් කතා කරන්න එහෙම ප්‍රශ්නයක් නැහැ. ඔව් කියන්න මොන හරි ඉංග්‍රීසි මම දැන් ටිකක් කියන්නේ වැඩිපුර සිංහල ටිකක් එකතු කරා ඔයගලන්ට හොඳටම ඒක ඔලුවට වදින විදිහට. ඔයගොල්ලෝ තව සද්ද දෙක තුනක් යනකොට ඊට පස්සේ ඒ ටිකත් ඕනේ එකක් නැහැ. ෂේප් එකේ ඔයගලන්ට ඉතුරු ලෙක්චර්ස් ඇහෙනකොට මේ හැම එකක්ම හොඳට පුළුවන් මේ අර වචන ඉගෙන ගන්න එකනේ අවශ්‍ය. අපිට තව කොටස් කීපයක් තියෙනවා අපි හිමින් කරමු. දැනට අවුලක් නැහැ නේද පුතේ? හොඳ වැඩ යනවනේ. ප්‍රශ්න නැහැ. right. ප්‍රශ්නයක් නෑ සර්. right. okay. අපි මෙහෙම එකක් බලමු. මේකට කියලා කියන්නේ දැන් අපි මොනික් කරානේ x වර්ගය. අපි පොඩක් ඉතින් ටිකක් රිස්ක් එකක් ගමු. මොනික් නැතුව non මොනික් ඒවා. ඒ කියන්නේ මේ x වර්ගයේ ඉස්සරහට වෙන එකක් කියන්නේ. අපි ටිකක් බලමු ඒක. අපිට ඕන තරම් ගණන් දෙන්න පුළුවන් හැබැයි එකම විදිහට. දැන් අපි දන්නවා වැඩේ වෙන්න ඕනේ කොහොමද කියලා. අපි දන්නවා අර අග ඉලක්කමනේ බල අපි හිටියේ. ප්‍රොඩක්ට් එකට අග ඉලක්කම එන්න ඕනේ. දැන් අපි බලමු. non-monic quadratics. හරි? දැන් non-monic quadratics කියලා කියන්නේ දුවේ පුතේ අර කලින් තිබ්බා වගේ නෙමෙයි මේකේ. දැන් මෙහෙම ඔහොම නෙමෙයි. ඕන්න ඔහොම එක. එක්ක 2 එක්ක 3 කැමති විදිහකට එන්න පුළුවන්. දැන් අපි බලමු මෙන්න මේ වගේ එකක්. right.
Then method trick we do have a trick here. You must remember this. Okay. Earlier we looked at the linear term. Api linear term එක බැලුවේ. We broke that one. ඒක දෙකට කැඩුවා. Excuse me. Or we just written that one. අපි නැත්නම් ඒක කිව්වා මේ ලිව්වා addition එකක් විදිහට. Or as a difference, it doesn't matter. But the product has to be the last number. මෙන්න මෙතන එකනේ ආවේ. මේක තමයි අපි බල හිටියේ. දැන් ඕක තමයි අපි ආසාවෙන් කර හිටියේ. මෙන්න මේක තමයි කල එක වැඩි. මෙන්න මේ ඉලක්කම ගන්න තමයි try කරේ. දැන් අපිට තියෙන්නේ මෙන්න මේක වෙනස මෙතන non monic වුණාම දුවේ පුතේ. We still look at this one, this guy. මේක තමයි බලන්නේ. මෙයාව දෙකට කඩන්න ඕනේ. හැබැයි අතර මෙයාව දෙකට කඩනකොට ඕගලන්ට පේනවද මම මෙන්න මේක උදාහරණ විදිහට ගන්න මෙන්න මේ පැත්තෙන් we written -2 as -7 plus 5 ඇත්තටම -2 නෙමෙයිනේ දුවේ පුතේ it's not -2 it's in fact -2x so I'm going to reveal something here -2x equals -7x plus 5x පේනවද අර x එක ඇත්තටම එන්න ඕනේ. ඔතන linear term එක කිව්වහම number 2 විතරක් නෙමෙයි x උත් එනවා. Now let's multiply 7x and 5x. We know -7 times 5 is -35. ඒක හරි. x times x කියන්නේ මොකද්ද? x square. ඇත්තටම එහෙනම් මේ ඇවිල්ලා තියෙන්නේ දුවේ පුතේ. It's not just 35. It's a product of these two. මේ පේනවද? මෙන්න මේ දෙන්නගේ product එක තමයි මැද එක්කෙනා split වුණාම ඇවිල්ලා තියෙන්නේ. So the middle linear term is split to produce the product of the outer two. හැම වෙලාවෙම outer two එක. අපි දැන් ඕක මතක තියන් පොඩ්ඩක් නිකන් පස්සට ගිහින් බලමු. මේකේ මොකද්ද තියෙන්නේ? -7. හරි -7 අපි ගත්තා 4 3 කියලා ගත්තා. මම දැන් මෙන්න මේක පොඩ්ඩක් එහාට කරන්න චුට්ටක්. alright 4 3 කියලා ගත්තා. But what is in fact? I've written -7 as -4x and -3x, or rather you can say plus -3x. Now what is -4x times -3x? What is the product? It's in fact 12, not just 12, 12 is x squared. පේනවද? ඇත්තටම ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ දෙකේ ගුණිතය. දැන් ඔයගොල්ලන්ට පේනව නේද? linear term එක break කරාට අර අග ඉලක්කම නෙමෙයි අතරම ඇවිල්ලා තින්නේ. දෙපැත්තේ ගුණිතය ඇවිල්ලා තියෙන්නේ. එහෙමනම් මේකෙදිත් ඒ ටෙක්නික් එකමයි. දැන් අපිට පේනවා මම අර ඒක කලින් මතක් කරේ නැත්තේ confuse වෙන හින්දා. දැන් අපි දන්නවනේ linear term එකේ ඉලක්කමනේ අපි දෙකට කඩන්නේ. ඒක තමයි we gonna break. Once you done it, the result is in fact not just the last term. It is the product of the first and the last. මෙතින් මම මෙහෙම ලිව්වොත් ඕගලන්ට මේක first term එක මේක last term එක. අපි මේක third term එක කියලා ගමු. මෙතන එතකොට අපි කරන්නේ second term එක. ඒ කියන්නේ ඒකජ කොටස linear කොටස split කරනවා first term එකයි third term එකේ product එකක් වෙන විදිහට මේ first term එකයි third term එකේ product එකක් තමයි linear term එක split වෙන්නේ. එහෙනම් මෙතනත් ඒ විදිහමයි අපි බලන්නේ. දැන් අපි බලමු මේක මේ විදිහට. මොකද්ද මේ දෙකේ product එක? 2x squared times 3. What is that? 6x squared. දැන් අපිට ඇත්තටම produce කරන්න ඕනේ ඕක. 3 නෙමේ. දැන් -5 වලින් අපි කඩන්නේ 3 හදන්න නෙමේ 6 හදන්න ඕනේද? So what are the two numbers multiplied to 6 and added to -5? Again, I need to write down -5x is equal to something plus something. Or rather write down here, something plus something. What are the two numbers? I'll write here maybe -2x and -3x, -2x and -3x. It got tricky on the toll dagan. When you add, it becomes -5x. Oh, that's great. It works.
Now we'll have a look at whether in fact that gives me the one that I'm looking at. අපි බලන එකම හම්බ වෙනවද වැඩි කරොත් මොකක්ද වෙන්නේ? 2 times 3 is 6. Negative multiply වුණාම positive. X times x, x squared. wow. අන්න ආවා. මෙතින් මේක මේකටම සෙට් වුණා. ඒ කියන්නේ අපි බල හිටපු එකම මෙන්න මේ ස්ප්ලිට් එකෙන් ආවා. එහෙනම් මේක තමයි මගේ ස්ප්ලිට් එක. දැන් මෙතනදී පුතේ පොඩක් අපිට දෙය පුතේ ටිකක් ටිකක් වැඩි මේ නන්මොනික් වල. අපි ඉස්සල්ලාම අර ඔළුවෙන් මේක හදනවට වැඩිය අපි ස්ටෙප් දෙකක් විතර ලියලා හදමු. Now I've written negative 5x as negative 2x and negative 3x. මේවා like terms නේ. මෙහෙම නිකන් ලියලා දාන්න පුළුවන්. We can write. Now what did we have earlier? මට මෙතන මේක තිබ්බා. මෙතන +3 තිබ්බා. 0 තිබ්බා. ඔයගලන්ට පේනවා දැන් මම negative 5x විතරයි වෙනස් කරේ. I haven't done anything else other than that. Because I know these two numbers gonna work. Then අපි කරන්නේ මේවා section කරනවා by grouping. මෙන්න මේවා group කරනවා. මේ දෙකයි මේ දෙකයි. දැන් මේ දෙක group කරාම මේ දෙකේ common values එනවා. See? I have a 2. 2 is in common. Also and x is in common. දැන් ඊට පස්සේ අපිට ලියන්න පුළුවන් මේ අපි year 10 වල factorize කරපු ක්‍රමය. You get 2, find the common factor and pull it out. Make it ඇදලා ගන්න එළියට. 2x is common. Then 2x times මොකක් x squared x නේද? 2x times x is x squared. Then 2x times what is negative 2x? මෙන්න මෙතන තියෙන මේක. මේක හැදෙන්නේ මොකද? Just negative 1. So when you pull the 2x, negative is left. That means negative 1. Then make the 3 in common. But 3x and 3. That's great. ඒක හොඳයි. හැබැයි වැඩේ 3 කියන එක එළියට ගත්තොත් මට ලියන්න වෙන්නේ මෙතන negative x කියලා. මොකද මෙතන negative 3x නේ තියෙන්නේ. I will say I am going to pull the negative 3 out. That means I am going to pull a negative, which means out of negative 3x only x left. ඔයගලන්ට ඒක නම් ලේසියම පේනවා. මේක negative 3x නේ කොහොමද? අර තිබ්බ එකම තමයි. හැබැයි ඊගාව එක තමයි ටිකක් අමාරු. ඊගාව එක අමාරු නෑ. ඒක ටික හොඳට කල්පනා කරන්න තියෙනවා. දැන් මේක නම් හදාගත්තා. Negative 3 times what is positive 3? Think that way. Negative 3 එකත් එක්ක මොකක් වැඩි කරොත් +3 වෙයිද? 3 නම් එහෙනම් වෙනස් වෙන්නම බෑ. වෙනස් වෙන්න බැරනම් අනිවාර්යෙන් එකෙන් තමයි වැඩි වෙන්න ඕනේ. එකෙන් වැඩි කරොත් නේ වෙනස් වෙන්නේ නැත්තේ. ඒතකොට 3 අරක් එක 3යි. හරි. හැබැයි negative positive කරන්න තව වැඩිපුර negative එකක් අතින් දාගන්න. එහෙනම් මෙතන ඉලක්කමට එන්නේ negative 1. මම ඒක අර ලිව්ව පාටිම ලියන්න. I'll write down that in yellow. Now you can see in this step I do have a bracket in common for these two. Then මේ ලොකු කොටස් දෙකක් ආවා, this and that. ඒකේ bracket එක common. If the bracket is common, next step that we learn අපි ඉස්සර ඉගෙන ගත්තේ ඒක pull කරනවා. ඒක ඇදලා ගන්න. ඇදලා ගත්ත ගමන් 2x minus 3 ඉතුරු වෙනවා ඇතුළට. මොකද මෙතන 2x, see this one, 2x ඉතුරු වෙනවා, මෙතන minus 3 එකතු වෙනවා. ඒ දෙක තමයි මෙතනට එන්නේ. එතකොට මේ bracket එකේ වෙන පාටකින් ඉතලේ දාන්න. bracket එකේ ඒක ඉතුරු වෙනවා equation එක we still write as a 0. So we continue to write 0. That's what we write. Then ඔන්න අපිට ආවා product එකක්. මේ තියෙන factors. ඔන්න අපි factors හොයාගත්තා. අර කලින් වගේ දුවලා පුතාලට පේනවා we can't really do that straight away. We need to do a bit more work here. We'll do one more and then you will get used to that. Okay, what is the answer now? Answer එකන්නේ කොහොමද? Null factor law. See, x minus 1 equals 0 or 2x minus 3 equals 0. එක්කෝ මේක එක්කෝ අරක. Then මේ දෙක මොකද්ද දුවේ පුතේ? This is what we done last week. Simple equations. මේකට කියන්නේ simple equations කියලා. Why can't I move it? That's okay. Then මේක solve කරාම +1. එතකොට මේ පැත්තට ගියා. මේක නම් steps දෙකක් ලියන්න වෙනවා.
You have to write twice. First, you have to move the 3. And then you divide both sides by 2 to find x. ඔයගලන්ට මතක ඇති මෙහෙම එකක් තමයි ඉස්සල්ලාම කරේ අපි මතකද 2x equals 6 වගේ 3 on 2. ඒක නිසා අපිට මේ වම් පැත්තේ තියෙන එක the one on the left you have to carry over. ඒක ලියාගෙන යන්න ඕනේ. දැන් මේක තමයි උත්තරේ මේ non monic equation එකට. ඔයගලන්ට පේනවා ඒක ටිකක් lengthy. tricky නෑ ටිකක් lengthy. මම හිතනවා ඔයගලන්ට හොඳට ඒක digest වුණා කියලා මේ split කරන ක්‍රමේ. අපි තව ඉලක්කමක් බලමු තව ගානක්. How about there are some easy ways that you can do this one eventually, but it comes after good training. ඒක ටිකක් වැඩ කරගෙන යනකොට ඔයගලන්ට පේනවා මේ දෙක තමයි උත්තරේ කියලා. The other way I can look at this one මේක දැන් අපි split කරන්නේ දුවේ පුතේ. මම ඔයගලන්ට තව පොඩි ලස්සන ක්‍රමයක් කියලා දෙන්න. මේකට මම වෙන පාටක් කරන් කියලා දෙන්නම්. First let's box this. All right. ඊට පස්සේ මම ඕක මෙතන ලියන්න. මේක එකපාරට කඩන ක්‍රමයක් තියෙනවා. මෙන්න මෙහෙම. හොඳට බලා ගන්න. Look at here. First you split the 2x squared. ඔන්නෝක කඩලා දාන්න මෙතන. How do I do that? It is definitely 2x times x. කොහොමද 2x squared හැදෙන්නේ? එක්ක 2x times x. Excuse me. නැත්නම් x times 2x. Don't write this. මෙහෙම ලියන්න එපා. You must split the x's. It has to be linear. මේක භාවිතා කරන්නේ නැහැ අපි. That's incorrect. ඔක් කරන්න එපා. ඊට පස්සේ අපි split කරනවා මෙන්න මෙයා. වෙන කලර් එකක් අරගෙන මෙන්න මෙයා split කරනවා. 3. How do I write down 3? Well, I have to write down 1 and 3. Well, මට ප්‍රශ්නේ වෙන්නේ මම මෙහෙම ලිව්වොත් මම කලින් ලියපු විදිහට ඉස්සල්ලාම මේක මේ විදිහට ලියන්නකො. ඊට පස්සේ මම ප්‍රශ්න වෙන එක ඊට පස්සේ කරන්න. 3 times 1 is 3. I know that, but because this is negative, මෙන්න මේක negative හින්දා මේ දෙකටම අපි negative දානවා. මොකද product එක plus වෙන්න නම් දෙකම negative වෙන්න ඕනේ. linear term එක negative හින්දා තමයි අපි negative භාවිතා කරේ. දැන් බලමු මොකද වෙන්නේ කියලා මේ වැඩේ. අපි මේක expand කරනකොට expanding brackets ඒ කියන්නේ මේ bracket වරහන් ටික ඇරලා ලියනකොට x times x x squared මෙතන හැදෙනවා 2x squared මේ ඒක ආවා. ඊට පස්සේ 3 times 1 3 මේකත් ආවා. මම ටික් කරා. ඊට පස්සේ off products බලමු. පැත්තට වැඩි වෙන ඒවා. මෙන්න මෙතන තියෙනවා 2x times 1 එකක්. ඒක negative 2x. ඊට පස්සේ එකක් තියෙනවා මෙන්න මෙතන 3 times x එකක්. ඒක negative 3 times x. So negative 3x. දැන් පේනවාද negative 3x උයි negative 2x. When you have it, it becomes negative 5x. So it works nicely with this one, which means this is my factorizing. මෙන්න මේ විදිහට ඔයාලට හිතලා දුවේ පුතේ හොඳට කරන්න පුළුවන් ඒක ස්ප්ලිට් කරන එක. අපි තව එකක් කරලා බලමු ඔළුවෙන් කරගන්න. දැන් මේක වර්ධින වෙලාවකුත් වෙනවා. කවුරු හරි මෙහෙම නැතුව මේක ලිව්වොත් මම මෙහෙම කරනවා කියලා 2x x minus 1 minus 3. පේනවද මම 3 and 1 swap කරා මේකෙදි. මේකේ වැඩේ මේ දෙක ගොඩ මම මේ පාටවල් දෙක දානවා. So I'm going to do this 2x times 2x times x 2x squared. ඒක ගොඩ. That's correct. ඒක හරියනවා. ඒ වැඩේ හරි. As well as the other one 1 times 3 negative they both becomes 3. ඒකත් හරි.
but the off products මෙන්න මේ පාටින් ආපු එක මතකද කලින් 1 times x negative x 2x times negative 3 negative 6x මේ දෙක සෙට් වුණාම when you add those that's negative 7x ඒක 5x නෙමෙයි ප්‍රොඩියුස් කරන්නේ එතකොට මේක වැරදි එතකොට මේ කොටස මේ කැලල කර මේ විදිහට කරන්න බෑ 1 3 ඔය විදිහට එන්න බෑ 3 එන්න ඕනේ 2x එකත් එක්ක අර කලින් තිබ්බ බ්‍රැකට් එකේ මෙතන 1 එන්න ඕනේ x එකත් එක්ක. එහෙම ආවොත් විතරයි මේ දෙක හරියට ප්‍රසාරණය කරාම අර වරහන් ප්‍රසාරණය කරන්නේ expanding brackets කරාම උත්තරේ හරියට එන්නේ කලින් තිබ්බ එකට. දැන් අපි එකක් ලියනවනේ ඒක කලින් තිබ්බ එකට හරියන්න එපානේ. ඒ විදිහට තමයි එන්නේ. දැන් අපි තව එකක් කරලා බලමු නිකන් ඔළුවෙන් කරන එකක් අර මේ විදිහට factors කඩන්න නැතුව නිකන් බලමු එකක් මම ලියන්නම් බලන්න. How about this? Let's write down 3x squared and then I'll probably give you maybe what would work? Negative x minus 4. Right. දැන් අපි බලමු කොහොමද මේක කඩන්න කියලා. So how do we break? We break like this 3x well 3x squared 3x times x well that would work good and then I need to make sure I split the 4 මේ negative 4 කියන එක split කරන්න ඕනේ අපිට මෙහෙම split කරන්න පුළුවන් negative 4 කියන එක echo 4 times 1 අපි ඉස්සෙල්ලා 4 ගමුකෝ 2 times do this one 4 times 1 2 times 2 the reason I left some gap here is to put a minus එතකොට here we are looking at අපි මෙතන බලන්නේ negative 4 නේ දුවේ පුතේ එතකොට negative 4 හැදෙන්න අනිවාර්යෙන් one of them has to be negative මේ දෙකෙන් එකක් negative වෙන්න ඕනේ මේ පැත්තේ මේ side එකේ so you have to pick that now we'll give it a try අපි එකක් කරලා බලමු අපිට වැරදුනොත් අපි දන්නවා මේක හරියන්නේ නැහැ කියලා අපි 2 2 දාමු මම දන්නවා මම හිතන්නේ 2 2 වැඩ කරන්නේ නැහැ උතන කිසිම ගැටලුවක් නැතුව අපි හිතමු එකක් negative එකක් positive හරි දැන් මේකේ හොඳම දේ this is what we need to learn 3x squared එකයි first එකයි last එකයි ඒක වැඩ. ඒ දෙකේ කිසි ගැටලුවක් නැහැ. මේ දෙක වැඩ කරනවා. මෙන්න මෙයා තමයි කොට දාගන්න. The one in the middle. We have to look for this guy. ඒකෙන්ද අර කොනේ දෙක වැඩක් නැහැ. අපි off product එක හරිද කියලා බලමු. එහෙම නැතුනොත් swap කරමු. හරිද? අපි off product එක බලමු. කොළ පාටින් මෙතන. off product එක 2 times මෙතන negative 2x එකයි. මෙතන 6x එකයි. 2 times 3 6x. Well, it becomes 4x. මේ දෙක එකට දැම්මහම 4x වෙන්නේ. It doesn't work. එතකොට ඒක හරියන්නේ නැහැ. මම ඔන්න ඒක තිබ්බා. ආයි ලියනවා. මේක ඔයගොල්ලෝ ප්‍රැක්ටිස් කරාම ඔයගලන්ට ඔළුවෙන් ටස් ගාලා ඔක එනවා ටික දවසක් ගියාම බය වෙන්න හොඳ. ඊට පස්සේ බලනවා right. මම යනවා 3x තිබ්බ විදිහමයි x. then දානවා 41. අපි දානවා -1 -4. Oh sorry +4. Let's do that way. එහෙම දාමුකෝ. අපි දන්නවා කොනේ දෙක වැඩ කරනවා off product එක විතරයි බලන් තියෙන්නේ. See -x 12x. මේ දෙක එකට දැම්මොත් 11x. ඒක වැඩ කරන්නේත් නැහැ. ඒක හරියට නැහැ. මම මේ වැරදියවම ටික ඉස්සලාම් කරන්න දීපු පුතේ ඔයගලන්ට හොඳට ඔල්ලුවට වදින්න. නැත්නම් ඔයගොල්ලෝ එකපාරට දාලා බැලුවොත් එහෙම මේක වැරදුනා කියලා සර් මේක කවර් කරේ නෑ මේක හරිද නැද්ද කියලා හොයාගන්න අමාරු වෙනවනේ. මම හිතන්නේ ඒක ඔයගලන්ට helpful. එහෙම නේද සංජය පුතා? ඔව් සර් ඒක හොඳයි. අපි දාලා බලමු දැන් මේක 3x x දැන් ඒක වෙනස් වෙන්නෙම නෑ. now 41 තියෙනවා මම මේක 41 එක මෙන්න මේ පැත්තට swap කරලා බලන්න. -4 මේ පැත්තට දාලා +1 මේ පැත්තට දාලා බලන්න. දැන් අපි දන්නවා මුල දෙක අනිවාර්යෙන් වැඩ කරනවා 3x squared වැඩ කරා ඒක ගොඩ that's good and then 4 times 1 4 and it becomes -4 because one of them negative එකක් negative නේ ඒකෙන්ද අනිවාර්යෙන් negative වෙනවා. Now let's have a look at the off products. I'll write a different color because it does work. Make a -4x
මේ off product එක 3x. දැන් පේනව නේද ඔය පුතේ? මේක දාපු ගමන් ඔයගලන්ට එන්නේ negative x. අන්න වැඩ කරා. ඔන්න ඕක තමයි ගොඩ දාගන්න. ඕගලන්ට දැන් මම මේ ගාන ඇත්තටම මම මේක දුන්නේ මේ ඉලක්කම් 3යි -1 -4 කියන එක ඕගොල්ලෝ හිතන්නේ නැති මේක පොඩියක් කියලා නෑ. ඒ වුණාට මේ ගානේ ගොඩාක් ස්කැෆෝල්ඩින්ග්ස් තියෙනවා. මේ වගේ ගානක් හිර වෙන්න පුළුවන්. ඒකම හේතුව දුවේ පුතේ මෙන්න මේ 4 කියන එකේ property එක. මේ 4 has a property where it has many factors. දැන් මම ඔතනට එබුවොත් එහෙම නිකන් 24 වගේ යකට මේ අන්දොස් වෙනවා. ඇයි දෙයියනේ? මේක දැන් 1යි 12ද 3යි 8ද 6යි 4ද ඊට පස්සේ 2යි 12ද කියලා හොයාගන්න බැරුව දඟලන ඕනේ හැම එක්කෙනාම. දැන් hina වෙන්නේ නැති කට්ටිය හැබැයි. hina වෙන්නේ නැත්te වෙන්නේ නැත් කරන ගමන් නිකන් එහෙම බෑ. දැන් ඔය වගේ එකක් ආවොත් එහෙම පිස්සු හැදෙනවා සමහරලා. මොකක්ද දාන්නද කියලා ඔළුව ගිනි ගන්න. හැබැයි ගිනි ගන්න නැහැ. ඔයගොල්ලෝ ඔළුව දැන් ගිනි ගන්න නැහැ. මොකද? why? You know what to do. මෙතන පොඩි ට්‍රික් එකක් තියෙනවා. ඔයගොල්ලෝ බලන්න. මෙතන නිකන් කාට හරි කෝ මේක නිකන් ගොන් වැඩක් කරා වගේ වැඩක්. පෙනි මෙතන 4 දැම්මොත් අනිවාර්යෙන් මම දන්නවා 4යි 3යි වැඩි වුණාම 12 හැදෙනවනේ. මේ ළඟකටවත් ගන්න බෑ මෙයාට. තේරුණා නේද ඔය පුතේ? then you don't use it. ඒක නිකන් බලපු ගාම පටස් ගාලා තේරුණා අපෝ දාන්න එපා කියලා අයින් කරගත්තා. ඊට පස්සේ මේකට ගියාම මේකෙදිත් පේනවා 3 times 2 වෙච්ච ගාම මේක වැඩි වුණා. ලොකු එකක් වුණා 6ක් වුණා. කම්පන්සේට් කරන්න ඒ කියන්නේ අපිට negative x දක්වා අඩු කරගන්න 5 වෙන්න ඕනේ කොහෙන් හරි. 5 වෙන්නේ නැති බව පේනවනේ මෙතන මේ this guy is just 2 නේ. එතකොට we don't use those two. එතකොට ඔයගලන්ට පේනවා rule out කරන ක්‍රමය දැක්කද? මම ඒ ටික ඔක්කොම කරේ ඔයගලන්ට ඔළුවට යන්න ගන්නට. අතන මේකත් rule out වෙනවා. මෙතන එකපාරට පෙනිච්ච ගමන් 6x ආපු ගමන් මම rule out කරනවා. මේක ඉන්නේ හරියන්නේ නැහැ. 12x ආපු ගමන් නොවේ අනිය. මේක ළඟ පාතකවත් නැහැ. ඒකින්ද අපෝ එපා කියලා අයින් කරා. ඊට පස්සේ ඉතුරු වෙන්නේ මෙයානේ. ඒක. දැන් මෙතෙන්දි තව පොඩි ට්‍රික් එකක් තියෙනවා. දැන් කවුරු හරි ඕක ඉන්න අතරේ මෙන්න මෙහෙමත් කරන්න පුළුවන්. මේ තේ. දැන් මං 4යි 1යි නම් දාගත්තා. මට මෙහෙම දාන්න පුළුවන්. මේක ඍණ මේක ධන දාන්න පුළුවන්. දැක්කද අර උඩ තිබ්බ ඍණ -4 +1 නේ. someone can use this. මෙන්න මේක කරන්නත් පුළුවන්. එතකොට ප්‍රශ්න වෙන්නේ දුවේ පුතේ off product එක මේ බලන්න. මේක positive ලොකු එකක්. මේක 4x. මේ පැත්තෙන් ගමු. 4x positive මේක negative 3x පොඩි එක තමයි negative. එතකොට උත්තරේ එන්නේ x තමයි. හැබැයි plus x. පේනවද? මේ plus x. හැබැයි මට ඕනේ minus x නේ. එතන ලියන්න 3x squared minus x minus 4 equals 0. මට ඕනේ මෙතන negative x නේ. එතකොට ඒක වැඩ කරන්නේ නැහැ. ඒගොල්ලන්ට දැන් ඕගොල්ලන්ට තේරෙනවා ට්‍රික් එක. ලොකු නම්බර ටික රූල් අවුට් කරනවා. එකපාරට වැඩියෙන් හැදෙනවා නම් හරියට ගැලපෙන එක විතරක් දාලා ඒකෙත් හරියටම සයින් එක මැච් වෙන විදිහට ප්ලස් මයිනස් දානවා. එතකොට මේ කොටස වැඩ කරන්නේත් නැහැ. මේක හරියන්නේත් නැහැ මෙතනට. ඒක වැඩ කරන්නේ නැහැ. මොකද ප්ලස් x එන්නේ මයිනස් x නෙමෙයි. මං ස්පෙસિෆිකලි මේක මේ මගේ ප්‍රොබ්ලම් බැංක් එකේ මම යූස් කරන many times use කරපු එකක් මේක. දැන් හැම අවුරුද්දෙම 7-8 පාරක් විතර යූස් වෙනවනේ ක්ලාස් වල උගන්වනකොට. මේ දැන් අවුරුදු 20 ගානට එන්න තොගයක් උගන්වලා ඇති මේක. මේ ගාන සෑහෙනම වැදගත් ගානක්. හරි පොඩි ඉලක්කම් ටිකක් තියෙන ඒ වුණාට you learn a lot. දැන් මෙතනින් පස්සේ දුවේ පුතේ ඔයගලන්ට non-monic කිසි ගැටලුවක් නැතුව කරන්න පුළුවන්. හොඳයි නේද explanation එක? ඒක හොඳයි නේද දුවේ පුතේ? පොඩ්ඩක් මට කියන්න බලන්න අමාරු මොන හරි තියෙනවද ඔයගොල්ලෝ? ඒකේ සයිලන්ට් කියන්නේ මම හිතන්නේ හරි වගේ. right. වෙන කාටද කියන්න දෙමුනේ සර්. මේ වෙන කවුරු හරි කියන්නේ ඉතින් එහෙම ප්‍රශ්නයක් නැහැ. ඉතින් අපි කට්ටිය කතා කරන්න නැත්නම් සර් එක්ක එදා කතා කරලා ඉන්න. හොඳයි සර් ඔය කරන විදිය හොඳයි. ගොඩක් හොඳයි. ඔව් සර්. අවුලක් නැහැ හොඳට තේරුණා සර්. විනාඩි 2ක් විතර පොඩි ගණන් හැදුවනේ ගොඩක් කලක් විතර හැදුවනේ. ඒයි විනාඩි we'll look at these examples. Okay, so for example let's say we have something like this.
මම මේක දීපු ගමන් ඔයගලන්ට මේක නම් පුළුවන් අනිවාර්යෙන්. ඒ කියන්නේ we have to square a quantity, it's 16. දැන් ඔයගලන්ට චක්‍රේ පුළුවන්. sorry. අපි දන්නවනේ 4 times 4 times 16 නේද? ඒක නිකම් එනවනේ. එහෙනම් අපි toss ගාලා ලියනවා right x is 4. We can write. But what you need to remember is it says මේක කියන්නේ දුවේ පුතේ something is squared. So something is squared means මෙන්න මේකටත් මට උත්තරේ දෙන්න මතකද අපි කලින් කරා මේක. It's positive 16 නේද? So if you multiply negative 4 by itself also, that means negative 4 is squared also 16, 4 is squared also 16. 4 කියන එකනේ පටස් ගාලා ඔලුවට එන්නේ. 4ක් 4 16 ඉඳලා x සමානයි 4. But what we have to write is not just that, the negative value as well. එහෙනම් අපි කොහොමද ඒක ලියන්නේ? මේක O x equals negative 4. our explanation එක තමයි මගේ මේ දැන් right hand side එකේ තියෙන්නේ. left hand side එකේ is our, that is our solution. Now the way we obtain this one, මෙන්න මේක ගන්නේ දුවේ පුතේ මෙන්න මෙහෙමයි. This is important. Now I have to square root. අර last week එකේ අපි කරානේ divide both sides by 2, take away 5, blah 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 ඔහොම ටිකක් කරානේ. ඒ වගේ මේ step එක තමයි square root. දෙපැත්තම square root කරනවා. ඒ කියන්නේ අපි write down කරනවා square root of 16. 16 වර්ගමූලය. අපි අර සිංහලෙන් කියන්නේ 16 වර්ගමූලය. හැබැයි මෙහෙම කරනකොට what you must remember, මෙන්න මේක දුවේ පුතේ, you must remember, you put plus or minus. දැන් ඕගොල්ලන්ට පේනවා ඒ කියන්නේ අනිවාර්යෙන් square root of 16 but plus or minus 4. ඔයගලන්ට පේනව නේද? square root of 16 කියන එක නම් ප්‍රශ්නයක් නෑ. ඒක 4යින් කොහොමද? 16 වර්ගමූලය 4යි. හැබැයි plus or minus already in the front. ඒක මුලට එනවමයි අනිවාර්යෙන් මේ square root කියන method එකෙන්. ඒ කියන්නේ in general දුවේ පුතේ, if I have something like this, x squared sum is equal to a some quantity. I don't care what this is. I can find, as long as I know the square root of a, I write down the answer like this. Ek either plus or minus. ඒකින්ද තමයි අපි මෙතන ලියන්නේ x equals 4 or x equals negative 4. මේක අපි නිකන් මේක අපේ මේ නිකන් explanation එක. මේක අපි අර නිකන් අපි දන්නවනේ මෙහෙම වෙනවා කියලා 4 උනහමත් කොහොමයි 4 squared negative 4 squared එහෙම. එහෙමනම් අනිත් පැත්තට හරියන්න එපයි කියලා නේ අපි කියන්නේ. ඒක එහෙමනම් මේක අනිත් පැත්තට එනකොට 4 වෙන්න ඕනේ. එහෙම නැත්නම් negative 4 වෙන්න. එහෙමනේ අපි ගත්තේ. දැන් මේක තමයි proper theory එක. square root දානවා කියන්නේ square root operation එක ගන්නකොටම both side has to be, well, the one on the right hand side has to be plus or minus, not just plus විතරක් නෙමෙයි. unless question says, question එකේ කියනවනම් මේකේ අගය ධන කියලා, it is positive කියලා අපි හිතමු නිකන් දීලා තිබ්බොත් x is greater than 0 කියලා. එහෙමනම් ඉතින් 4 විතරයි, මෙයා විතරයි අහුවෙන්නේ. but it doesn't say here. මේක මෙතන එහෙම කියලා නැහැනේ. ඔයගලන්ට question එක එහෙම දෙනවනම් මෙන්න මෙහෙම දෙනවා. මෙන්න මේක ඇඩ් කරනවා x greater than 0. එහෙමනම් ඉතින් negative 4 ලියන්න බෑනේ. මේක හරියන්නේ නැහැ. මේ වැඩේ හරියන්නේ නැහැ. මේක හක් කළා දාන්න. ඔයගලන්ට තේරෙන්නේ නේද මේ වැඩේ? ඒක නිසා එහෙම දීලා නැත්තම් අනිවාර්යෙන් you must write down both solutions. දෙකම ලියන්න. දැන් මෙතන තමයි මේක තමයි theory එක. නේද? theory එක. අපි දැන් නිකන් ගණන් ටිකක් හදමු. මේ කයකට දැනෙන්නත් එක්ක. ඔයගලන්ට තියෙන්නේ දඩ ගාලා පල්ලෙහාට ලියන්න උත්තර ටික වගේ. මම මේ නිකන් ලියාගෙන යනවා මට හිතන ඒවා ටික. මේකේ පහදාමු. right. මේක නම් ලියන්නත් ඇති නේද? මේකේ 8යි. plus or minus 10. මේකේ plus or minus 3. අප්පට සිරි මේකට මොකද උනේ? මේක මටත් නිකන් හදා ගන්න අමාරුයි වගේ නේද? කවුරු හරි ඉන්නවනම් පොඩ්ඩක් උදව් කරන්න.
සර් ඔයා අර අපේ ටියුට් එකේ තිබ්බ ගණන් නෙමෙයි නේද? මේ මගේ ඔළුවෙන් එන ඒවා. මේකට උත්තරයක් හොයාගන්න පුළුවන්ද කාටයි? මෙන්න මෙයාට. anyone? කවුරුත් නැද්ද? දුවේ පුතේ මේකත් ඉතින් එහෙමම ලියනවා අපි. plus or minus root a. මගේ a එක මොකද්ද? my a is 5 now. Who can tell me කාට හරි කියන්න පුළුවන්ද root 5 එකේ අගය? root 5 වල අගය කාට හරි කියන්න පුළුවන්ද? දෙකයි දශම දෙකයි. ඔව් 2.214 ඔහොම යනවානේ. ඔව්. ඒ වගේ මම මතක හැටියට. up to 3 decimals දුවේ කියන්න බෑ 2.2 2.236. 36 yeah 2.236 එතකොට මෙතන ප්‍රශ්නේ දුවේ පුතේ we are not going to write down 2.236 මේක ලියන්නේ නැහැ මොකද දන්නවද it is not the correct answer is in fact root 5 තමයි answer මේක අපි කියන්නේ approximation එකක් කියලා. මේකට අපි කියන්නේ මොකද්ද දුවේ පුතේ? approximation. මේක දැන් square කරොත් 5 වෙන්නේ නැහැ. මේක square කරොත් එහෙම 2.236 square කරොත් එන්නේ 4.99 ගාන. නිය ළඟ ගානක් එන්නේ 5 ඉන්නෙම නැහැ. ඒක නිසා මේ වගේ ගානක් දුන්නොත් ඕගලන්ට දුවේ පුතේ you leave the answer as plus or minus root 5. That's it. Unless the question says write down the answer to 3 decimal places or 2 decimal places. Does that make sense to you all? මම හිතනවා ඔයගලන්ට ඒක තේරුණා කියලා. ඒක කියලා නැත්නම් අනිවාර්යෙන් ඒක ලියන්න තියෙනවා. අපි තව එකක් බලමු මෙහෙම x වර්ගය සමානයි 23 23. Then x is equal to plus or minus root 23. That's it. That's all you write. Okay? දැන් මම කරන්නේ දුවේ පුතේ අපිට ෆයිනල් ස්ට්‍රෙච් එක අන්තිම 10 minutes වල අපි මෙන්න මේ වගේ වැඩක්. මම ඔයගලන්ට ගණන් තුනක් දෙන්න. ওই ගණන් තුන හැදුවට පස්සේ ඔයගලන්ට මේ දක්වා එන ඕන ගානක් හදා ගන්න පුළුවන්. මේ ටික දැන් ගණන් ටික. බලමු මම ඔළුවෙන් මතක් කරලා ලියන්න මේක හදමු බලන්න. අපි 3x squared equals 45 මේකක්. තව එකක් අපි ලියමු. මගේ ටයිටල් එක ඩොක්ටර් නේ අපි ඒක දාලා ලියමු එක. කොහොමද අපි ලියන්නේ? 2d minus 1 squared equals 50. ඊට පස්සේ තුන්වෙනි එක අපි පොඩ්ඩක් එහා මෙහා කරලා ලියමු. 4x squared minus 32 equals 0. අන්න මේ තුන හැදුවට පස්සේ දුවේ පුතේ ඔයගලන්ට මේ plus or minus විදිහට එන ඒවා කිසි ගැටලුවක් නැතුව හදන්න. Okay, we'll write down the answer. Now මේක තමයි අපි කරන්නේ ඉස්සලා. We'll do this one first. Remember what we did last week? You take the nuisance away. I have 3 times. If it is 3 times, well, why do we bother with 3 times? Just get rid of. Move them away. Let them kill each other. The answer is now x squared equals 15. Then you can do this now. X is equal to plus or minus root 15. Done. See, only 3 steps. Well, with a division, in fact. The next one, again the same. I'll do the third one first. I move the 32 to the other side. Now what is this දුවේ පුතේ? මේ මොකද්ද? අර number 1 වගේම නේද? එතන තිබ්බේ 3x squared equals 45. මෙතන තියෙන්නේ 4x squared equals 32. ආයි අර වැඩේම කරමු. Divide by 4, divide by 4. That gives you
x squared is equal to 8. Hence, answer becomes plus or minus root 8. Alright. මම මේක ගාන පොඩි වුණාට මම තුන්වෙනියට දැම්මේ පොඩි හේතුවක් හින්දා මේ ඉලක්කම් ටික ඔළුවෙන් ආපු ගම මෙතන අපි මෙතනට එමුවා අර ගාන ඉවර කරලා උඩ එක දැන් මේකේ උත්තරේ හරිනේ අපිට හම්බුණා අපි මේකේ බලමු මේකෙත් 2 times නේ එහෙනම් දෙපැත්තම divide by 2 first you divide that gives you yeah this is going to get killed each other yeah d minus 1 squared is equal to 25. Then I apply that square root operation. So what do I get? I can treat this as x. එහෙනම් මෙතන ලියන්නේ අපි x නේද? අපි හිතමු big x එක. x squared equals 2. එහෙනම් අපි ලියනවා x is equal to sorry, not 2, 25 here. Sorry. X is equal to plus or minus 5. Square root of 25 is 5. Well, බලන්න දුවේ පුතේ මම මේක ලියුවේ මොකද්ද කියලා. මම අර බ්‍රැකට් එක වෙනකොට නිකන් x එකක් දාගත්තේ. ඇත්තට මෙහෙම x ලියන්න බෑනේ. එහෙනම් අපි ලියන්න ඕනේ මොකද්ද? We have to write down the bracket. What is the bracket? D minus 1. Now what it says? I don't get a value for d. මට d වලට එකපාරට එන්නේ නැහැ සුරුසු දාලා උත්තරයක්. d minus 1 එකට උත්තරයක් එනවා. එතකොට d minus 1 එකට උත්තරයක් එනවා නම් d හොයා ගන්න මේ නිව්සන් එක්කෙනාව අනිත් පැත්තට යවන්න ඕනේ. දැන් මෙතන හොඳට මතක තියාගන්න දුවේ පුතේ මේක ලියනකොට මම මේක සෙක්ෂන් කරන්නම් මෙතන d දැන් +1 නේ තිබ්බේ මම අන්න ඒක ලියන්නම් මෙතන +1 නේ +1 ලිව්වා. අර තිබ්බ දෙක plus or minus 5. මේ +1 එක මෙහෙම පිටිපස්සෙන් ලියන්නත් පුළුවන් මෙහෙම. ඒ වුණාට මෙතන ඉස්සරහෙන් +1 ලියන එක තමයි අපිට පහසු වැඩේ කොට දාගන්න. දැන් මෙතනදී දුවේ පුතේ we haven't finished yet. One says d equals 1 plus 5 or the other says d equals 1 minus 5. See the way I split? අපි එක දෙකට කඩලා ලියන්න ඕන. එතකොට අපිට උත්තරේ එන්නේ 1 plus 5. I gave you the answer. That's easy. That's 6. Or what is 1 minus 5? Negative 4. දැන් ඔයාලන්ට පේනවද මේ පුතේ මෙතනදී අර නිකන් කලින් වගේ මෙන්න මෙතන ස්ටෙප් එකේ වගේ මේ එකපාරට නවත්තලා තියන්න බෑ. මොකද අර -1 එකක් මෙතන ආවනේ. ඒ -1 එක කියනවා move කරන්න ඕනේ. We have to move it to the right hand side. And then proceed again. You got to proceed into the next step and then the answer. මේකේ පොඩ්ඩක් වැඩ වැඩි. ඒකින්ද තමයි මම ඒක number 2 දැම්මේ. number 3 එක number 1 වගේ same වුණාට දුවේ පුතේ මම හිතනවා ඔයගලන්ට දැන් මේක හොඳට තේරුණා කියලා. Simplifying, taking the divisions and moving around the numbers. මේවා move කරලා divide කරලා ගන්න එක. දැන් මෙතන මේ පොඩි එකක් තියෙනවා මේ root 8 කියන එක. මෙතනට පොඩ්ඩක් අපි emphasize කරමු. මෙන්න මේකට කියන්නේ දුවේ පුතේ ඔයගලන්ට මේක සමහරට එන්න පුළුවන් මේකට කියන්නේ simplifying surds කියලා. දැන් අපි root 8 කියන එක කෙනා ලියා ගන්නවා ගුණිතයක් විදිහට ඉලක්කම් දෙකක. We are going to write this as a product of 2. One is a perfect number. Sorry, perfect square. අපේ perfect squares මොනවද පුතේ? 1 square is 1. 2 square is 4. 3 square is 9. 4 square is 16. 5 square is 25. Likewise, we have 10 squared equals 100. මේ මේවා තිබ්බහම හරිම ලේසි නේ. පට ගාලා උත්තරය. මේ උඩ මතකද? මේ තියෙන බස ගාලා උත්තර. ඒවා තියෙන හින්දානේ. අන්න ඒ වගේ එකක් හදා ගන්නවා මෙන්න මෙයාගේ ඇතුලේ. කොහොමද 8 ලියන්නේ දැන්? අනිවාර්යෙන් 8 ලියන්න නම් 8ට වැඩි අඩු වෙන්න එපානේ. Something has to be smaller. එතකොට මේ 9 16 වලින් ලියන්න බෑ. අපිට ලියන්න පුළුවන් එකම දේ තමයි එක් වරක් 8 ඒක ඉතින් වැඩක් නෑනේ 8 වරක් එකේ 8මනේ the other one is 4. I can write down this one as 4 times 2.
දැන් මෙන්න මෙතන පුළුවන් අපිට ලියන්න square root of 4 times මේ hat එක දෙපැත්තට දානවා. We distribute that hat. Not distribute. We write them separately. අපි වෙන වෙනම ලියනවා. දැන් square root of 4 කියන එක ඕනෙක් කෙනෙක් දන්නවද? අපි දන්නවා 2 squared 4 නම් square root of 4 කියන්නේ මෙයා 2. මෙතන මේ ඇතුලේ හිටපු එක්කෙනා root 2. එතකොට දුවේ පුතේ මේ 8 කියන එක්කෙනා අපිට ලියන්න පුළුවන් 2 root 2 විදිහට. මේ දෙකම එකයි. මම ඔයගොල්ලන්ට පෙන්නේ මේ simplifying surds කියලා කියන්නේ ඔන්න ඕක තමයි. මේ surd එකක් කියලා කියන්නේ හරියට අර නැති ඉලක්කමක් මේ අපිට ඉලක්කම කියන්නේ ගයින ඉලක්කමක් එන්නේ අර කලින් දුන්නේ උත්තරේ මට 2.36 කියලා දුවේ පුතේ. මේ root 5 එයා surd කෙනෙක්. එයාට surd කියලා කියන්නේ. surd කියන එකේ තේරුම ඒක ලියන්න බෑ මේ ඉලක්කමක වර්ගයක් විදිහට. සාමාන්‍ය ඉලක්කමක වර්ගයක් විදිහට. ඒ කියන්නේ දෙකේ වර්ගය හරි තුනේ වර්ගය හරි දෙකයි දෙකෙන් එකේ වර්ගය හරි ඔහොම ලියන්න බෑ. ලස්සනට ලියන්න බෑ. ඒක මේ ඉවරයක් නෑ. මේක ගන්න ගියොත් එහෙම මේක මේ එක දිගට යනවා කඩාගෙන ආයි කෙලවරක් නෑ. මේකේ ෆිනිෂ් එකක් නෑ. ඒතර ෆිනිෂ් එකක් නැති වුනහම මේ root 5 වලට අපි කියනවා surd එකක් කියලා. එතකොට මේ surd සමහර surd තියෙනවා අපිට simplify කරන්න පුළුවන් මෙන්න මෙයාගේ නිකන් තව පොඩ්ඩකට. ඒත් surd එකක්. දැන් මේකත් surd එකක්. මේකේ දැන් මෙතන value එක 1.414 කිය ඔහොම මේම යනවා එක දිගට. කවුරු හරි මම type කරලා කියන්න හරිද බලන්න. මගේ මතකේ බලන්න. හරි සර් 1.414. හොඳයි නේ මට මතකයි ඔක්කොම හිත. ඒකරත් 2 times මේක ආවම මේක indefinitely මේක දිගටම යනවා දුවේ පුතේ. මේක නතර වෙන්නේ නැහැ. ඒක නිසා මේකටත් කියන්නේ surd එකක්. එතකොට ඔයගලන්ට දැන් surds එහෙම නිකන් ලියන්න ඕන නම් නිකන් ආසාවට ගෙදර ඉන්න ගමන් කම්මැලි කමක් ආවොත් එහෙම නිකන් ලියලා ඉන්න මේ දේ. මේවා surd. මේවා ඔක්කොම surd. නම් කම්මැලි කම යන්න ඕක ලියන්න පුළුවන් ඔයගලන්ට. විහිළුවක් කරේ. මේ දැන් සමහර surd තියෙන simplify කරන්න පුළුවන්. මේ තව එකක් නිකන් බලන්න මෙන්න මේ වගේ scene එක. root 50 අන්න බලන්න root 50 ගත්ත ගමන් මම දන්නා 25 තියෙනවා ඒකේ 25 times 2 25 කියන්නේ 5 වෙනවා root 2 එක්කෙනා ASCII ඉතුරු වෙනවා දැක්කද අර යාව එළියට ගන්න පුළුවන් simplify කරනවා කියන්නේ pull out මේක ඇදලා ගන්නවා එළියට අර ඇදලා ගන්නෙ මොකෙන්ද මෙන්න මේ section එකෙන් මෙන්න මේගොල්ලන් use කරලා තමයි අපි වැඩේ ගොඩ දාගන්නේ මම හිතනවා ඔයගොල්ලෝ දැන් ඒකත් cover වුණා simplifying surds කියන එකත් cover වුණා හරියටම වෙලා මම හිතන්නේ 4:00 දැන් ගාන්ටම අන්තිම ගානක් ඉවර වුණා ඩිස්කෂන් එක හරියටම ඩොට් එකට I think it's really well. Let me organize the recording for you.